අලුත උපන් බිලින්දෙක් මව්කිරි බොන්න නැතුව ඉන්නකොට අලුත් දෙමව්පියන්ට හිතට ලොකු බයක් කනස්සල්ලක් දෙනන එක සාමාන්‍ය දෙයක්. හැබැයි කලබල වෙන්න එපා. ඇත්තටම මේක ගොඩක් දෙනෙක්ට වෙන දෙයක්. ඒ වගේම අපිට විසඳ ගන්නත් පුළුවන් දෙයක්. අපි බලමු මේ ගැන හරියටම තේරුම් ගන්නේ කොහොමද කියලා. මුලින්ම කියන්න ඕන මේ වෙලාවට දුකක් බයක් හිතට එන එක හරිම සාධාරණයි. ඒත් මතක තියාගන්න මේක මවගේවත් දරුවාගේවත් වරදක් නිසා වෙන දෙයක් නෙමෙයි. මේක ඇත්තටම හුඟක් දෙමව්පියන් මුහුණ දෙන අභියෝගයක්. ඉතින් ඒ ගැන හිතලා දුක් වෙන්න එපා. මේක ලොකු අර්බුදයක් විදියට දකින්න එපා. අපි මේක දිහා වෙනස් විදියට බලමු. ඇත්තටම මේක බිලින්දා අපිත් එක්ක කතා කරන ක්‍රමයක්. එයා මොකක්ද දෙයක් අපිට කියන්න උත්සාහ කරනවා. අපි ඒ භාෂාව තේරුම් ගන්නයි ඕනේ. හරියටම කිව්වොත් දරුවෙක් කිරි ප්‍රතික්ෂේප කරනවා කියන්නේ ඒක ලෙඩක් නෙමෙයි. ඒක දරුවා අපිට එවන සංඥාව. ඒ කියන්නේ දරුවාට මොකක් හරි අපහසුයක් ගැටලුවක් තියෙනවා. ඒක අපිට දැනුම් දෙන විදිහ තමයි මේ. ඉතින් ඇයි දරුවෙක් මෙහෙම කරන්නේ? මේකට බලපාන්නේ හේතු මොනවද කියලා තේරුම් ගන්න එක හරිම වැදගත්. අපි මේ හේතු පැහැදිලි කාණ්ඩ දෙකකට කඩලා බලමු. එතකොට තේරුම් ගන්න ගොඩක් ලේසියි. මේකට හේතුව සමහර වෙලාවට දරුවාට සම්බන්ධ දේවල් වෙන්න පුළුවන් නැත්නම් මවට සම්බන්ධ දේවල් වෙන්නත් පුළුවන්. අපි මේ පැති දෙකම වෙන වෙනම විමසලා බලමු. හොඳයි. දරුවා පැත්තෙන් බලපෑ හැකි කාරණා කිහිපයක් තියෙනවා. සමහර වෙලාවට දරු ප්‍රසූතිය ටිකක් අමාරු වුණොත්, ඒ කියන්නේ forceps vacuum වගේ දේවල් පාවිච්චි කළොත් දරුවාගේ හිසට හරි හනුවට හරි පොඩි වේදනාවක් එන්න පුළුවන්. එතකොට කිරියුරද්දි රිදෙන නිසා බබා අකමැති වෙනවා. ඒ වගේම සමහර දරුවන්ගේ දිව යට තියෙන පටලිය ටිකක් කෙටි වුණාම දිව හරියට එහා මෙහා කරන්න බැරි නිසා උරන්න අමාරු වෙනවා. නහය හිර වෙලා නම් හුස්ම ගන්න අමාරු නිසාත් දිනට කලින් ඉපදුන දරුවන්ගේ මුඛයේ මාංශ පේශි දුර්වල නිසා මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. හරි. දැන් අපි බලමු මවට පාර්ශවයෙන් බලපාන හේතු මොනවද කියලා. සමහර වෙලාවට පියුරු කිරි වලින් පිරීලා ගොඩක්ම තද වුණාම දරුවාට තනපුඩුව හරියට කටට ගන්න අමාරු වෙනවා. ඒ වගේම තනපුඩු පැතලින් නම් හරි ඇතුළට ගිලිලා වගේ නම් හරි බබාට ඒක අල්ලගන්න අපහසුයි. තවත් දෙයක් තමයි කිරි එන වේගය. සමහර විට ඒක දරුවාට දරා ගන්න බැරි තරම් වේගවත් වෙන්නත් නැත්නම් දරුවා මහන්සි වෙන තරම් හිමින් එන්නත් පුරුවන්. මව පාවිච්චි කරන අලුත් සබන් වර්ගයේ සුවඳ පවා දරුවාට නුහුරු වෙලා කිරිබීම ප්‍රතික්ෂේප කරන්න ඉඩ තියෙනවා. දැන් මේ හැමදේම අහද්දි ගොඩක් දෙනෙක්ගේ හිතේ තියෙන ලොකුම ප්‍රශ්නය, ලොකුම බය තමයි මේක මොකක් හරි ලෙඩක්ද චීන එක. අපි ඒ ගැන පැහැදිලිවම කතා කරමු. ඇත්තටම මේක රෝගයක්ද? පැහැදිලිම උත්තරේ තමයි නෑ. මේක රෝගයක් නෙවෙයි. මේකෙන් කියවෙන්නේ දරුවට මොකක් හරි අපහසුයක් තියෙනවා කියන එක. එහෙම නැත්නම් කිරි දෙන ක්‍රියාවලියේ පොඩි ගැටලුවක් තියෙනවා කියන එක. දරුවා ඒක අපිට කියන විදිහ තමයි මේ. හරි. දැන් අපි හේතු ගැන යම් අවබෝධයක් ගත්තා. එහෙනම් ඊළඟට අපි බලමු මේකට අපිට කරන්න පුළුවන් ප්‍රායෝගික සරල විසඳුම් මොනවද කියලා. හැබැයි මේ හැමදේම කරන්න ඕන ගොඩක් ඉවසීමෙන් කියන එක මතක තියාගන්න. කරන්න පුළුවන් හොඳම සහ සාර්ථකම දෙයක් තමයි skin to skin contact. ඒ කියන්නේ දරුවාව මවගේ පපුව උඩ තියාගෙන ඉන්න එක. මේකෙන් වෙන්නේ දරුවාගේ අර සහජයෙන් මේන කිරි බොන්න තියෙන උනන්දුව ආයමත් අවදි වෙන එකයි. ඒ වගේම කිරි දෙන ඉරියව්ව වෙනස් කරද බලන්න. සමහර වෙලාවට වෙන ඉරියව්වක් බබාට පහසු වෙන්න පුළුවන්. පියයුරු ගොඩක් තදනම් කිරි ටිකක් දොවලා මෘදු කරලා දෙන්න. දරුවා දිගටම ප්‍රතික්ෂේප කරනවා නම් බඩගින්නේ තියන්නේ නැතුව දොවාගත් කිරි කෝප්පයකින් හරි හැන්දකින් හරි දෙන්න. තවත් වැදගත් දෙයක්. සමහර වෙලාවට බබාට අම්මගේ තනපුඩුවයි සූප්පුවයි පාටල වෙන්න පුරුවන්. ඒකට කියන්නේ nipple confusion කියලා. ඒක වළක්ව ගන්න ටික කාලයකට බෝතල් සහ සූප්පු භාවිතය නවත්තන එක ගොඩක් හොඳයි. වෛද්‍ය උපදෙස් මත අවශ්‍ය නම් nipple ආවරණයක්, ඒ කියන්නේ nipple shield එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි මේ හැම දෙයකටම වඩා වැදගත්ම දේ තමයි ඉවසීම. මේක අනිවාර්යයෙන්ම විසඳ ගන්න පුරුවන් දෙයක්. ගෙදරදී මේ දේවල් උත්සාහ කරලත් තවමත් ගැටලුව දිගටම තියෙනවා නම් වෘත්තීය සහාය ලබා ගන්න ඕන වෙලාවල් තියෙනවා. අපි බලමු මේ මොන වගේ අවස්ථාද කියලා. මේ කියන ලක්ෂණ ගැන නම් ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. දරුවා දිගින් දිගටම කිරිබීම ප්‍රතික්ෂේප කරනවා නම්, දවසකට තෙමුණු නැපි 6කට වඩා අඩු නම්, නැත්නම් දරුවාගේ පණ නැති ගතියක්, දුර්වල බවක්, නැත්නම් නිතරම නිදිමත ගතියක් පේනවා නම් ඒක සාමාන්‍ය දෙයක් නෙමෙයි. එහෙම වුණොත් වහාම වෛද්‍යවරයෙක් හරි පෞල් සෞඛ්‍ය සේවිකාව හරි හමු වෙන්න. මොකද මේවා බරපතල තත්වයක ලක්ෂණ වෙන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මතක තියාගන්න දරුවා කිරි ප්‍රතික්ෂේප කරන විට බිය වෙන්නේ නැතුව ඒක දරුවා කරන sannivedanayak ලෙස තේරුම් ගන්න. දරුවාට හොනින් නහුම්කම් දෙන්න. දරුවා ඇත්තටම කියන්න උත්සාහ කරන්නේ කුමක්ද?